හෙලෝ අම්මේ, කොහමද? ඔයාගේ හෙලෝ අම්මා ඔයා පියාගනි. මට හෙලෝ අම්මේ කියලා කියන්නේ වැඩක් නෑ. අම්මා ඒ වගේ කියන්න එපා අම්මේ. මේ ඔයා දන්නවනේ මං මේ හරි හරි ඔයාගේ එක්ස්කියුසස් මට දෙන්න ඕනේ නෑ. ඇයි මේ කියන අර කියන තම්සුට පූල් එක තියෙනකොට පූල් එකේ වටිනාකම තේරෙන්නේ නෑ. ඒ වගේ තමයි අම්මලත් එක්කත් කට්ටියට අම්මෙක් ඉන්නකොට වටිනාකම නාමයක් වටිනාකම නාමයක් තේරෙන්නේ නෑ. හ් හ්. අනේ අම්මේ මොනාද මට කරන්න පුළුවන් මේක හද ඔයාට මොනවද දන්නවද කරන්න පුළුවන්? ඔයා ඉස්සෙල්ලා එන්ජිනියර් කෙනෙක් වෙන්න තිබුණේ. ඊට පස්සේ ඔයා එතකොට ටයිම් මැෂින් එකක් හදලා මාව ගිහිල්ලා පාස්ට් එකට ගිහිල්ලා විසිට් කරන්න පුළුවන්. මං මැරෙන්න ඉස්සෙල්ලවත්. ඒ කියන්නේ මම දැන් මැරිලාද තියෙන්නේ? ඔව් මේක ඔය කතා කරන්නේ මගේ ගෝස්ට් බූ. අම්මා ජෝක් කරන්න එපා. ඒ සොරි ඉතින් මං ආවේ නැති එක. හ්ම් මේකත් ජෝක් කියන්නේ තෝ මගේ ඔයාගේ තාත්තා වගේමයි. මම මම ඕන එකක් කියනකොට ජෝක් එකක් තමයි. හ් තෝට දෙන්න ඕන ජෝක් එක..